අයිබෝන් කියලා හැමදෙනෙම ආදරෙන් පිළිගන්නවා ඊ බිස්නස් මයින්ඩ් YouTube channel එකට. ඉතින් ඔයගලගේ પાස්පෝට් එක ලංකාවේදී හරි එහෙම නැත්නම් පිටරටවලදී නැති වෙලා තියෙනවා නම් ඒ પાස්පෝට් එක හදාගන්නේ කොහොමද කියන එකෙන් තමයි මම අද වීඩියෝ කරා ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් ඔයගලගේ પાස්පෝට් එක නැති වෙලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කවුරු හරි හොරකම් කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයගලන් પાස්පෝට් එක හදනකොට මෙන්න මේ විදිය අනුගමනය කරන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ හරහා මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා ඔයගලගේ නැතිවෙච්ච પાස්පෝට් එක වෙනුවට අලුත් પાස්පෝට් එක හදාගන්න අවශ්‍ය කරන ડોකියුමන්ට් මොනවාද? අපි කොච්චර මුදලක් ගෙවන්න ඕනිද? විශේෂයෙන්ම මේ සඳහා දඩ මුදලක් ගෙවන්න ඕනේ. ඉතින් අපි කොච්චර දඩ මුදලක් ගෙවන්න ඕනේ මේ සීලම දේවල් ගැන මේ වීඩියෝ හරහා ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් ඔයාලා දැනටමත් මේ business mind YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා තව subscribe කරන් යන තම තක ගන්න එපා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක අනිවාර්යෙන් සම්පූර්ණයෙන් බලන්න. සම්පූර්ණයෙන් බලනවාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් like එකක් comment එකක් දාගෙන තම තක ගන්න එපා. ඒ වගේ මේ සම්බන්ධ මොන හරි වන්ට ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාගෙන යන්න. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඔයාලගේ પાස්පෝට් එක නැති වෙලා තියෙනවා නම් එහෙම නැත්නම් પાස්පෝට් එක හොරගම් කරලා තියෙනවා නම් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ දේ. ලංකාවේ ඇතුළත ඔයාගේ પાස්පෝට් එක නැති වෙලා තියෙනවා නම් ළඟම තියෙන පොලිස් ස්ථානයට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරලා පොලිස් වාර්තාවක් ලබා ගන්න ඕනේ. ඒ වගේම මම මේ විදිහට කන්ටැක්ට් නම්බර් එකක් දාලා තිනවා. මේ කන්ටැක්ට් නම්බර් එකට කතා කරලා ඔයගොල්ලන්ගේ પાස්පෝට් එක නැති වීම සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරන්න පුළුවන්. සතියේ දවස් 5 උදේ 8 ඉඳලා 4 දක්වා ඕනෑම කාලයකදී කතා කරලා මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලන් පොලිසිය දැනුවත් කිරීමක් කරාට පස්සේ පොලිසිය විසින් ඉමිග්‍රේෂන් එක දැනුවත් කිරීමක් කරලා ඔයගොල්ලන්ගේ પાස්පෝට් එක කැන්සල් කරනවා. ඒ වගේම අපේ පැත්තෙන් අපිට පුළුවන් අර කන්ටැක්ට් නම්බර් එකට කතා කරලා પાස්පෝට් එක නැතිව සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරලා අපේ પાස්පෝට් එක කැන්සල් කරගන්න. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට පොලිස් වාර්තාවක් ලබා ගන්න ඕනේ. ඒකට හේතුව තමයි අපේ પાස්පෝට් එක භාවිත කරලා නීති විරෝධී වැඩ කරන්න පුළුවන්. ඒ වගේම අලුතෙන් પાස්පෝට් එකක් හදන්න යනකොට අනිවාර්යයෙන්ම පොලිස් වාර්තාව ඉල්ලනවා. ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම පොලිසිය දැනුවත් කිරීමක් කරලා පොලිස් වාර්තාව ලබා ගන්න. ඒ වගේම විදේශ රටකදී ඔයගලගේ પાස්පෝට් එක නැති වෙලා තියෙනවා නම් කවුරු හරි හොරකම් කරලා තියෙනවා නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ දේ. ළඟම තියෙන පොලිස් ස්ථානයට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරලා පොලිස් වාර්තාවක් ලබා ගන්න ඕනේ. ඒ වගේම විදේශ රටකදී પાස්පෝට් එක නැති වුණාට පස්සේ ඔයාලට ෆිල් කරන්න වෙනම ෆෝම් එකක් තියෙනවා. ඉතින් මේ ෆෝම් එක ෆිල් කරගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකේ අන්තිමේදී පැහැදිලි කරන්නම්. ඒ වගේම මේ ෆෝම් එක ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා. හදිසියේ ඔයගලන් ඩවුන්ලෝඩ් කරගන්න බැරි වුණොත් මේ ලින්ක් එක හරහා ගිහිල්ලා ඔයගන්න පුළුවන් මාව කන්ටැක්ට් කරගන්න. මාව කන්ටැක්ට් කරලා ඒ ෆෝම් එක ඉල්ලුවාම ඒ ෆෝම් එක ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ලබාගත්ත පොලිස් වාර්තාව සහ අර කියපු ෆෝම් එක ෆිල් කරගෙන ඔයගලන් යන්න ඕනේ ඒ රටේ තියෙන ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට. තානාපති කාර්යාලයට ගිහිල්ලා ෆෝම් එක සහ පොලිස් වාර්තාව ඉදිරිපත් කරලා ඕගලන්ට පුළුවන් પાස්පෝට් එක කැන්සල් කරගන්න. ඉතින් මේ සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරාට පස්සේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය මගින් ඉමිග්‍රේෂන් එකේ දැනුවත් කිරීමක් කරලා ඕගලන්ගේ પાස්පෝට් එක කැන්සල් කිරීමක් කරනවා. ඉතින් මම ඔයාලට අවශ්‍ය කරන මූලික පියවර පැහැදිලි කරා. දැන් අපි බලමු අලුතින් પાස්පෝට් එක හදාගන්න අවශ්‍ය කරන ડોකියුමන්ට් මොනවාද, අපි කොහොමද අලුතින් પાස්පෝට් එක හදාගන්නේ කියලා. ඉතින් අපි අලුතින් પાස්පෝට් එක හදාගන්න යනකොට අවශ්‍ය කරන ડોකියුමන්ට් ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මුල්ම ડોකියුමන්ට් එක තමයි පොලිස් කම්ප්ලේන්ට් රිපෝට් එක. ඉතින් ලංකාවේ ඇතුළතදී ඔයගලන්ගේ પાස්පෝට් එක නැති වෙලා තියෙනවා නම් අපි પાස්පෝට් එක නැතිවීම සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරලා ලබාගත් පොලිස් වාර්තාව ඉදිරිපත් කරන්න ඕනේ. එහෙම නැත්නම් විදේශ රටකදී ඔයගොල්ලන්ගේ પાස්පෝට් එක නැති වෙලා තියෙනවා නම් එම රටේ ශ්‍රී ලංකා විදේශ තානාපති කාර්යාලය මගින් ශ්‍රී ලංකාවට පැමිණීම සඳහා නිකුත් කරපු తాවකාලික ලියවිල්ල සහ ඒකේ පිටපත් ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් ලංකාව ඇතුළතදී නැති වුණා නම් ඔයගොල්ලන් පොලිස් රිපෝට් එක තමයි ඉදිරිපත් කරන්න ඕනේ. අනින් ડોකියුමන්ට් එක තමයි අපිට සාමාන්‍ය විදිහට પાස්පෝට් එක හදාගන්න අවශ්‍ය කරන ડોකියුමන්ට් එක. ඉතින් මුලින්ම තියෙනවා ඇප්ලිකේෂන් ෆෝම් එක. ඉතින් ඇප්ලිකේෂන් ෆෝම් එක ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. හදිසියේ ඩවුන්ලෝඩ් කරගන්න බැරි වුණොත් එimhe ඔයගොල්ලන් මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඇප්ලිකේෂන් ෆෝම් එක ෆිල් කරගන්නේ කොහොමද කියලා මම පැහැදිලි කරනවා. ඉතින් සම්පූර්ණයෙන්ම ෆිල් කරන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ සම්බන්ධයෙන් මම කලින් වීඩියෝස් ගෙනල්ලා තිනවා. නමුත් නැතිවෙච්ච પાස්පෝට් එක සම්බන්ධයෙන් අපි ඇප්ලිකේෂන් එක ෆිල් කරනකොට ඇඩ් කරන්න ඕන තැන් කීපයක් තියෙනවා. ඉතින් මේ ෆිල් කරගන්න තැන් කීපය පිළිබඳව මම මේ වීඩියෝ එක අන්තිමේදී පැහැදිලි කරන්නම්. ඉතින් අපිට අවශ්‍ය කරන තුන්වෙනි ડોකියුමන්ට් එක තමයි ෆොටෝ සබ්මිෂන් ඇක්නොලෙජ්මන්ට් නෝට් එක. ඉතින් මේක ගන්න ඕනේ ස්ටුඩියෝ එකකින්. ස්ටුඩියෝ එකට ගිහලා කිව්වම પાස්පෝට් ෆොටෝස් ඕනි කිව්වම ඒගොල්ලෝ ෆොටෝස් ටික අරගෙන ඉවරලා ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ડોකියුමන්ට් එකක් දෙනවා. මේකට කියන්නේ ෆොටෝ සබ්මිෂන් ඇක්නොලෙජ්මන්ට් නෝට් එක කියලා.
මේ ඩොකියුමන්ට් එක තමයි අපිට අත්‍යවශ්‍ය තුන්වෙනි ඩොකියුමන්ට් එක. හතරවෙනි ඩොකියුමන්ට් එක තමයි ඔරිජිනල් බර්ත් සර්ටිෆිකේට් එක සහ ඒකේ කොපි එකක්. ඉතින් ඔයාලා දන්නවා ඔරිජිනල් බර්ත් සර්ටිෆිකේට් එක කියලා කියන්නේ පිටිපස්සේ දම්පාට සීල් එක තියෙන්න ඕනේ. ඒ වගේම මාස 6ක කාලයක් ඇතුළත ලබාගත් ඔරිජිනල් උප්පැන්නයක් අනිවාර්යයෙන්ම ගෙනියන්න. ඉතින් ගොඩක් අය අහනවා පරණ උප්පැන්න ගෙනියන්න බැයිද කියලා. එහෙම නෙමෙයි. ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම මාස 6ක කාලයක් ඇතුළත ලබාගත් ඔරිජිනල් උප්පැන්නයක් ගෙනියන්න. ඉතින් ඔයගන්ට ඔරිජිනල් උප්පැන්නයක් ලබා ගන්න පුළුවන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන්. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා ඔරිජිනල් උප්පැන්නයක් අරගෙන අනිවාර්යයෙන්ම යන්න. පස්සේ ඩොකියුමන්ට් එක තමයි ඩොකියුමන්ට් කාඩ් එක සහ ඩොකියුමන්ට් කාඩ් එකේ කොපි එකක්. ඉතින් ඩොකියුමන්ට් කාඩ් එක ID කොලිනුත් අපිට පාස්පෝර්ට් එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේම ඩොකියුමන්ට් කාඩ් එක ගොඩක් පරණයි නම් ඔයා කියලා අඳුර ගන්න අමාරුයි නම් ඔයා මුලින්ම කරන්න ඕනේ ඩොකියුමන්ට් කාඩ් එක හදා ගන්න. ඉතින් එහෙම ප්‍රශ්නයක් වුණොත් එimhe ඉමිග්‍රේෂන් එක විසින් ඔයගන්ට පාස්පෝර්ට් එක දෙන්නේ නැහැ. ඔයගොල්ලන්ව අඳුර ගන්න බෑ කියලා. ඒක නිසා ඔයගොල්ලන්ගේ ඩොකියුමන්ට් කාඩ් එක පළුදු වෙලා තියෙනවා නම් ඔයා කියලා හොයාගන්න බැරි නම් අනිවාර්යයෙන්ම අලුතින් ඩොකියුමන්ට් කාඩ් එකක් හදාගෙන පාස්පෝර්ට් එක හදාගන්න යන්න. ඒ වගේම සමහර අය අහනවා ඩ්‍රයිවිං ලයිසන්ස් එකෙන් හරි වෙනත් මොකක් හරි ඩොකියුමන්ට් එකක් ඉදිරිපත් කරන පාස්පෝර්ට් එක හදාගන්න පුළුවන්ද කියලා. එහෙම බෑ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් ඩොකියුමන්ට් කාඩ් එක ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් මේට අමතරව ඔයගොල්ලන් පාස්පෝර්ට් එකේ ඔයගොල්ලන්ගේ ජොබ් පොසිෂන් එකක් හරි එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ වෙනත් දෙයක් ඇතුළත් කරනවා නම් උදාහරණයක් විදිහට පාස්පෝර්ට් එකේ මියුටිෂියන් කියලා ඔයගලට දාන්න ඕන නම් ඔයගොල්ලන් මේක ප්‍රූෆ් කරන්න අවශ්‍ය කරන ඩොකියුමන්ට් සියල්ලම ඉදිරිපත් කරන්න ඕනේ. NAQ level සහතික වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රොෆෙෂනල් මොනවා හරි ක්වොලිෆිකේෂන් සහතික තියෙනවා නම් appointment letter, service letter වගේ දේවල් තියෙනවා නම් ඒවා ඉදිරිපත් කරලා ඔයගොල්ලන්ගේ පාස්පෝර්ට් එකේ ජොබ් එක ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ඩොකියුමන්ට් ටික තමයි අලුතින් පාස්පෝර්ට් එකක් හදනකොට අත්‍යවශ්‍ය වෙන්නේ. හරි, අපි දැන් බලමු අලුතින් පාස්පෝර්ට් එකක් හදා ගන්නකොට අපිට කොච්චර මුදලක් යනවාද කියලා. ඉතින් urgent service එකට තේ පාස්පෝර්ට් එක හදා ගන්නවා නම් 20,000ක මුදලක් යනවා. normal procedure එකට තේ පාස්පෝර්ට් එක හදා ගන්නවා නම් 10,000ක මුදලක් යනවා. urgent service එකෙන් නම් දවසින් පාස්පෝර්ට් එක ලබා ගන්න පුළුවන්. normal procedure එකට තේ අපිට හරියටම දවසක් කියන්න බෑ. මාස 3කට වඩා වැඩි කාලයක් වෙන්නත් පුළුවන්. ඒක නිසා හරියටම අපිට කාලයක් කියන්න අමාරුයි. ඒත් එක්කම පාස්පෝර්ට් එක නැති කරගත්ත නිසා ඔයාලගෙන් දඩ මුදලක් අය කිරීමක් කරනවා. පාස්පෝර්ට් එක issue කරලා අවුරුද්දක කාලයක් ඇතුළත පාස්පෝර්ට් එක නැති කරගෙන තිනවන 20,000ක මුදලක් දඩ මුදලක් විදියට අය කරනවා. අවුරුද්දකට වඩා වැඩි කාලයකින් පාස්පෝර්ට් එක නැති කරගෙන තිනවන නම් 15,000ක මුදලක් අය කරනවා. උදාහරණයක් විදියට පාස්පෝර්ට් එක issue කරලා අවුරුදු 3කින් ඕගලන් පාස්පෝර්ට් එක නැති කරගෙන තිනවන නම් ඕගලන් ආයි පාස්පෝර්ට් එක urgent service එකටදී ලබා ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඕගලන්ට මුළු මුදල විදියට 35,000ක මුදලක් යනවා. දඩ මුදල විදියට 15,000ක මුදලක් සහ urgent service එකටදී පාස්පෝර්ට් එක ගන්න නිසා 20,000ක මුදලක් විදියට මුළු මුදල 35,000ක මුදලක් යනවා. හරි, දැන් මම ඔයාලට පැහැදිලි කරනවා පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එක ෆිල් කරගන්නේ කොහොමද කියලා. දැන් පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එකේ සියලුම දේවල් ෆිල් කරන හැටි මම පැහැදිලි කරන්නේ නැහැ. මොකද මම මේ සම්බන්ධයෙන් කලින් වීඩියෝස් ගෙනල්ලා තිනවා. ඒ වීඩියෝ එකේ link එක මම description එකේ දාලා දිනවා. ඔයාලට ඒ හරහා ගිහලා පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එක කොහොමද ෆිල් කරගන්නේ කියලා බලන්න පුළුවන්. ඉතින් මේ පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එකේ පාස්පෝර්ට් එකක් නැති වෙච්ච කෙනෙක් ආයි පාස්පෝර්ට් එක හදන්න යනකොට වැදගත් වෙන තැන් කීපයක් තියෙනවා. මෙන්න මේ 3-4 කියන එක ඉතාමත් වැදගත්. තුනේ තියෙනවා present travel document number. ඒ කියන්නේ කලින් පාස්පෝර්ට් එක නැතිවෙච්ච පාස්පෝර්ට් එකේ පාස්පෝර්ට් නම්බර් එක මෙතනට ඇතුළත් කරන්න ඕනේ. ඊට පස්සේ හතරවෙනි කොටස තියෙනවා NMRP number. දැන් විදේශ රටකදී පාස්පෝර්ට් එක නැති වෙලා තිනවා නම් ඔයාට ලංකාවට එන්න ශ්‍රී ලංකා විදේශ තනාපති කාර්යාලය මගින් ඔයාට తాවකාලික ලියවිල්ලක් දෙනවා. ඒ తాවකාලික ලියවිල්ල තියෙනවා NMRP number කියන එක. ඒ නම්බර් එක මෙන්න මෙතන සඳහන් කරන්න ඕනේ. ඒත් එක්කම වාගේ නැතිවෙච්ච පාස්පෝර්ට් එකේ පාස්පෝර්ට් නම්බර් එක මෙතනට ඇතුළත් කරන්නත් ඕනේ. ඉතින් අනිත් දේවල් සාමාන්‍ය විදියට තමයි ෆිල් කරන්න දෙන්නේ. සාමාන්‍ය අලුත් පාස්පෝර්ට් එක හදන විදියම තමයි. ඉතින් ඔන්න ඔය 3-4 කොටස තමයි නැති වුණ කෙනෙක්ගේ පාස්පෝර්ට් එක හදා ගන්න යනකොට අත්‍යවශ්‍ය වෙන තැන් දෙක. අනිත් සියලුම දේවල් සාමාන්‍ය විදියට ෆිල් වෙන දේවල්. ඒත් එක්කම මම ඔයාලට පැහැදිලි කරා විදේශ රටකදී ඔයගොල්ලන්ගේ පාස්පෝර්ට් එක නැති වෙලා තියෙනවා නම් පොලිස් වාර්තාවත් එක්ක තව ෆෝම් එකක් ඉදිරිපත් කරන්න ඕනේ කියලා. ඉතින් මේ ෆෝම් එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා මම ඔයාලට පැහැදිලි කරන්නම්. ඔයගොල්ලන් ඉමිග්‍රේෂන් ඩිපාර්ට්මන්ට් එකේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා පාස්පෝර්ට් කියලා. අන්න එතන ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා ලොස් ස්ටෝලන් පාස්පෝර්ට් කියලා. අන්න ඒක සිලෙක්ට් කරන්න. ඒක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. මේ ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා දෙවනි කොටසේ ඩවුන්ලෝඩ් ස්ටෝලන් ඕ ලොස් පාස්පෝර්ට් කම්ප්ලේන් ෆෝම් කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ දේ කම්ප්ලේන් ෆෝම් එකක් එනවා. දැන් ඔයාලා තියෙන මෙන්න මේ ෆෝම් එක ෆිල් කරලා අර කඩේ වගේ පොලිස් වාර්තාවයි මෙන්න මේ ෆෝම් එකයි දෙකම ඉදිරිපත් කරන්න ශ්‍රී ලංකාවේ විදේශ තනාපති කාර්යාලයට. ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ගේ පාස්පෝර්ට් එක කැන්සල් කරගන්න. මෙන්න මේ කම්ප්ලේන් ෆෝම් එක කොහොමද ෆිල් කරගන්නේ කියලා දැන් මම ඔයාලට පැහැදිලි කරන්නම්. මුලින්ම තියෙනවා ඔයගොල්ලන්ගේ සර්නේම් එක. වාසගම සඳහන් කරන්න තියෙනවා. ඊට පස්සේ ෆස්ට් නේම් එක, ඊට පස්සේ මේඩ් නේම් එක, කියන්නේ සාමාන්‍ය නම සඳහන් කරන්න පුළුවන්.
ඊට පස්සේ ඇඩ්‍රස් ඉන් කන්ට්‍රි රෙසිඩන්ට් එක නෝගල මේ අවස්ථාවේදී ඉන්න රටේ විස්තර තමයි මෙතන සඳහන් කරන්න ඕනේ රටේ ඇඩ්‍රස් එක සඳහන් කරන්න ඕනේ ඒත් එක්කම කන්ටැක්ට් නම්බර්ස් ඊමේල් ටෙලිෆෝන් නම්බර්ස් මොබයිල් ෆෝන් නම්බර්ස් මෙතනට ඇඩ් කරන්න ඕනේ ඒත් එක්කම ඇඩ්‍රස් ඉන් ශ්‍රී ලංකාවේ ඇඩ්‍රස් එක මෙන්න මෙතනට සඳහන් කරන්න ඕනේ හත්වෙනි කොටසේ ශ්‍රී ලංකාවේ කන්ටැක්ට් නම්බර්ස් ටික තමයි ඇඩ් කරන්න ඕනේ ඊට පස්සේ අටවෙනි කොටස දිනවා පාස්පෝර්ට් නම්බර් එක. ඒ කියන්නේ නැතිවෙච්ච පාස්පෝර්ට් නම්බර් එකයි ඔයගලගේ ඩෙන්ටි කාඩ් නම්බර් එකයි මෙතනට ඇඩ් කරන්න ඕනේ. ඒත් එක්කම පාස්පෝර්ට් එක නැති වුණේ කවද්ද ඉතින් හරියට මොකක්ද මතක නැත්නම් ඊළඟ දවසක් හරි මෙතනට ඇඩ් කරගන්න පුළුවා. කොබෙදිද පාස්පෝර්ට් එක නැති වුණේ? ඔයගලන්ට පාස්පෝර්ට් එක නැති වුණේ කොවෙන්ද කියලා මෙතන සඳහන් කරන්න පුළුවා. ඒත් එක්කම 11 වෙනි කොටස යන විට කලින් පාස්පෝර්ට් එක නැති වෙලා තියෙනවද කියලා yes නම් yes no නම් no කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගලගේ සිග්නේචර් එක දවස සඳහන් කරන්න තියෙන. ඉතින් මේ වගේ පොඩි විස්තර ටිකක් තමයි කම්ප්ලේන්ට් ෆෝම් එකේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ට අවශ්‍ය කරන සියලුම ඩීටේල්ස් මම මෙතනදී ඔයාලත් එක්ක ෂෙයා කරගත්තා. ඔයගලන්ට අවශ්‍ය කරන ડોකියුමන්ට් මොනවාද? කොච්චර මුදලක් අය වෙනවද කියලා. ඉතින් ඔයගලන්ට මේ සම්බන්ධයෙන් මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේ වීඩියෝ කොහොමද නම් ලයික් එකක් දාගන්න තම්තක් කරන්න එපා. එහෙනම් අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.